පද්ධති සංවර්ධන ජීවන චක්‍රය කියන මාතෘකාවට අදාළව කලින් වීඩියෝ එකේදී එක ප්‍රශ්නයක් ගැන අපි කතා කරා. ඉතින් අද දවසේ දෙවෙනි ප්‍රශ්නය පිළිබඳව කතා කරනවා පද්ධති සංවර්ධන ජීවන චක්‍රයේ. ඉතින් ඔබ දන්නවා කලින් වීඩියෝ එකේදී ඔබ දකින්න ඇති තාමත් ලේසියෙන් ලකුණු 10ම ගන්න පුළුවන් මේ මාතෘකාවට අදාළ පේපර් එකේ අහන ප්‍රශ්නෙට. ඉතින් හැම අවුරුද්දකම වගේ 6 වෙනි ප්‍රශ්නේ තමයි පද්ධති සංවර්ධන ජීවන චක්‍රයට අදාළව අහලා තියෙන්නේ. ඉතින් අද අපි ඊට අදාළ දෙවෙනි ප්‍රශ්නේ බලමු. ඔබට මෙන්න මෙවැනි ආකාරයෙන් ප්‍රශ්නයක් අහලා තියෙනවා. ඉතින් මේ සැරේ ඔබට මෙවැනිම ප්‍රශ්නයක් තමයි ඔබට ලැබෙන්නේ. හෝටල් කළමනාකරණ පද්ධතියක පද්ධති සංවර්ධනය හා බැඳුණු පහත දක්වා ඇති සංසිද්ධිය සලකා බලන්න. ස්ටේ හියර් හෝටලයේ තොරතුරු තාක්ෂණය පිළිබඳව නියෝජ්‍ය සාමාන්‍ය අධිකාරිණී මාලිනී විසින් හෝටලයේ සඳහා නව පරිගණකගත පද්ධතියක් හඳුන්වා දීමට යෝජනා කළාය. ප්‍රධාන වශයෙන් මෙසේ අවශ්‍ය වන්නේ කාර්ය සාධනය හා ආරක්ෂාව වැනි ගුණාත්මක අවශ්‍යතා හා ක්‍රියා කිරීමට දැනට පවතින හෝටල් කළමනාකරණ පද්ධතියේ සීමා පැවතීමයි. කාමර වෙන් කිරීම හා භාණ්ඩ ලේඛනය කළමනාකරණය යන කොටස් සංවර්ධනය කිරීම සඳහා පිළිවෙලින් නිමල් හා අන්වර් යන ක්‍රමලේඛකයන් දෙදෙනාට මාලනී විසින් පවරන ලදී. මෙම කොටස් දෙක සම්පූර්ණ කළ පසු ඒවා ඒකාබද්ධ කරන ලදී. මෙම ඒකාබද්ධ සංස්කරණ පරීක්ෂා කිරීම පරීක්ෂණ කණ්ඩායමේ සමාජිකයෙකු වූ ක්‍රිස්නාවත පැවරිය. ඉන්පසු තවත් අලුත් කොටස් කිහිපයක් පද්ධතියට එකතු කරන ලදී. නව හෝටල් කළමනාකරණ පද්ධතිය සම්පූර්ණ කළ පසු පරීක්ෂා කණ්ඩායම් නායක ප්‍රදීපා විසින් කාර්ය මණ්ඩලයේ පරිශීලකයන්ට පරීක්ෂා කිරීම සැසියක් පැවැත්වීමට කටයුතු කරන ලදී. මෙම සැසිය තුලදී බොහෝ පරිශීලකයන් විසින් නව පද්ධතියේ කාර්යභාරයන් පිළිබඳ හුරුවීම සඳහා පුහුණු සැසි පැවැත්වීමට පිළිබඳ ඉල්ලීම් කරන ලදී. එබැවින් පද්ධති දෙකම එකට ක්‍රියාත්මක කිරීම වඩා හොඳ බව තීරණය කරන ලද අතර සහ සියලු පරිශීලකයන් නිසි පරිදි පුහුණු කිරීමෙන් පසු පමණක් පැරණි පද්ධතිය අත්හිටුවීමට තීරණය කරන ලදී. ඉතින් මේක මේ හෝටලයක ගත්ත තීරණයක් හා සම්බන්ධ සිද්ධියක්. ඉතින් කාමර වෙන් කිරීම සහ භාණ්ඩ ලේඛන කළමනාකරණය කියන මෙන්න මේ කොටස් දෙක ඇතුළත් කරලා පද්ධතිය මේ සංවර්ධනය කරන්න තමයි යන්නේ. ඉතින් එහා සම්බන්ධව ඉතින් ඔබට ප්‍රශ්න පත්‍රයේ මෙවැනි ප්‍රශ්නයක් දුන්නාට පස්සේ ඉතින් මේ ඡේදය ටිකක් දිගයි. ඉතින් ඔබ කියවන්න එකපාරක් දෙපාරක් තුන් පාරක් හොඳට කියවන්න. ඊට පස්සේ ප්‍රශ්නත් එක්ක ප්‍රශ්න වලට අදාළ පිළිතුරු හොයන්න ඔබට පුළුවන්. ඉතින් බලන්න හරිම ලේසි මේ ප්‍රශ්න. ක්‍රිස්නා විසින් කරන ලද්දේ කුමන ආකාරයේ පරීක්ෂාවක්ද? ක්‍රිස්නා විසින් කරන ලද්දේ කුමන ආකාරයේ පරීක්ෂාවක්ද? ඉතින් ඔබ දන්නවා පද්ධති සංවර්ධන ජීවන චක්‍රයේදී පද්ධති පරීක්ෂාව ආකාරයන් කීපයකට සිද්ධ වෙනවා. ඉතින් අපි බලමු ක්‍රිස්නා කරන පරීක්ෂණය මොකක්ද කියලා. මෙම ඒකාබද්ධ සංස්කරණ පරීක්ෂා කිරීම පරීක්ෂණ කණ්ඩායමේ සමාජිකයෙකු වූ ක්‍රිස්නාවත පැවරිය. අපි මෙතනලා බලමු දෙදෙනා මාළිනී විසින් බලන මෙම කොටස් දෙක සම්පූර්ණ කළ පසු ඒවා ඒකාබද්ධ කරන ලදී. මෙම ඒකාබද්ධ සංස්කරණ පරීක්ෂා කිරීම. ඒ කියන්නේ කොටස් දෙක සංවර්ධනය කරාට පස්සේ ඒ කොටස් දෙක ඒකාබද්ධ කරලා එකට එකතු කරලා පරීක්ෂා කරන්න කියලා තමයි මේ කියන්නේ. ඉතින් ඔබ දන්නවා එවැනි පරීක්ෂාවක් කරන්නේ අපි දන්නවා එක එක කොටස් වල පරීක්ෂා කරනවා නම් අපි ඒකට කියනවා ඒකක පරීක්ෂාව කියලා. ඊට පස්සේ එම කොටස් ඒකාබද්ධ කරලා එහෙම නැත්නම් එකතු කරලා පරීක්ෂා කරනවා නම් අපි ඒකට කියනවා සමස්ත පරීක්ෂාව කියලා. ඉතින් ඒ වැඩේ මේ කරලා තියෙන්නේ කවුද? ක්‍රිස්නා.
මෙතන පැහැදිලිවම සටහන් කරලා තිනවා මෙම ඒකාබද්ධ සංස්කරණ පරීක්ෂා කිරීම පරීක්ෂණ කණ්ඩායමේ සමාජිකාවක වූ ක්‍රිස්නා වෙත පැවරීය. එතකොට ක්‍රිස්නා කරලා තියෙන්නේ ඇත්තටම සමස්ත පරීක්ෂාව. මෙතනින් කියන්නේ මෙම ඒකාබද්ධ සංස්කරණ පරීක්ෂාව. ඒ කියන්නේ සමස්ත පරීක්ෂාව තමයි මෙයා කරලා තියෙන්නේ. මේ සිස්ටම් එකේ කොටස් ඔක්කොම එකතු කරලා බලනවා, චෙක් කරලා. මේක තමයි අපි කියන්නේ සමස්ත පරීක්ෂාව නැත්නම් ඒකාබද්ධ පරීක්ෂාව කියලා කියනවා. සමෝදානික පරීක්ෂාව කියලත් මේකට අපි කියනවා. ඉතින් මේ තුනෙන් එකක් ඔබ ලියලා තිබුණා නම් පිළිතුරු විදිහට බාර ගන්නවා. අපි බලමු මේකට අදාළව දෙවෙනි ප්‍රශ්නේ. මේකේ B කොටස හෝටල් කාර්ය මණ්ඩලය විසින් පැවැත්වුවේ කවර ආකාරයේ පරීක්ෂාවක්ද? හෝටලේ කාර්ය මණ්ඩලය විසින්. ඒ කියන්නේ මෙන්න මෙතන. ඉන්පසු තවත් අලුත් කොටස් කිහිපයක් පද්ධතියට එකතු කරන ලදී. නව හෝටල් කළමනාකරණ පද්ධතිය සම්පූර්ණ කළ පසු පරීක්ෂා කණ්ඩායම් නායක ප්‍රදීපා විසින් කාර්ය මණ්ඩලයේ පරිශීලකයන්ට පරීක්ෂා කිරීමේ සැසියක් පැවැත්වීමට කටයුතු කරන ලදී. මෙම සැසියේදී බොහෝ පරිශීලකයන් විසින් නව පද්ධතියේ කාර්යභාරය පිළිබඳව හුරු වීම සඳහා පුහුණු සැසී පැවැත්වීම පිළිබඳව ඉල්ලීමක් කරන ලදී. ඉතින් අපට පැහැදිලි වෙනවා ඒ කාර්ය මණ්ඩලයේ විසින් ඒ පද්ධතියේ සාමාන්‍ය විදිහට වැඩ කරන්න දීලා ඒ තුලින් යම්කිසි ගැටලු පැන නගිනවාද යන්න පිළිබඳව අපි පරීක්ෂා කිරීමට අපි කියනවා ප්‍රතිග්‍රහණ පරීක්ෂාව කියලා. ඔබ දන්නවා කාර්ය මණ්ඩලය ඇත්තටම සිස්ටම් එකේ වැඩ කරන කට්ටියට පද්ධතිය වැඩ කරන්න දීලා අපි පරීක්ෂා කරලා බලන එකට අපි කියනවා ප්‍රතිග්‍රහණ පරීක්ෂාව කියලා. ඉතින් මේ පරීක්ෂණ වර්ග 4ක් තියෙනවා. ඒකක පරීක්ෂාව කියලා. ඉතින් ඒකක පරීක්ෂාව කියන්නේ එක් කොටස් වශයෙන් අපි පරීක්ෂා කරලා බලන එක. ඒ වගේම තියෙනවා සමස්ත පරීක්ෂාව කියලා අපි ඉස්සෙල්ලා බැලුවා. කොටස් ඒකාබද්ධ කරලා ඉවර වෙලා පරීක්ෂා කරනට අපි සමස්ත පරීක්ෂාව කියලා කියනවා. ඊට පස්සේ තව එකක් තියෙනවා පද්ධති පරීක්ෂාව කියලා. පද්ධති පරීක්ෂාව කියලා කියන්නේ ආදානයක් ලබා දුන්නට පස්සේ නිසියාකාරයෙන් සෑම තැනකම පද්ධතියේ ප්‍රතිදානයක් අපි බලාපොරොත්තු වුණු විදිහට ලැබෙනවද කියලා බලන පරීක්ෂාව. ප්‍රතිග්‍රහණ පරීක්ෂාව කියන්නේ ඇත්තටම කාර්ය මණ්ඩලය විසින් සිස්ටම් එකේ ඉන්න එයාලට වැඩ කරන්න දීලා අපි බලන පරීක්ෂාව. ඉතින් මෙන්න මේ ප්‍රශ්නෙට අදාළ වෙන්නේ ප්‍රතිග්‍රහණ පරීක්ෂාව. ඊළඟ කොටස අපෙන් අහනවා නව හෝටල් කළමනාකරණ පද්ධතියේ ඒකක පරීක්ෂාව කළේ කවුරුන්ද? ඒකක කොටස් නව කළමනාකරණ පද්ධතියේ ඒකක පරීක්ෂාව එක් කොටස් වෙන වෙන පරීක්ෂා කිරීම. ඉතින් මෙන්න මෙතනදී ඔබට පැහැදිලිව පේනවා මෙතන තියලා යන කොටස් සංවර්ධනය කිරීම සඳහා පිළිවෙලින් නිමල් හා අන්වර යන ක්‍රමලේඛකයන් දෙදෙනාට මාළිනී විසින් පවරන ලදී. මේවා වෙන්වෙන්ව මේ කාමර වෙන් කිරීම පිළිබඳව නිමල්ටත් ඒ වගේම භාණ්ඩ ලේඛනයේ කළමනාකරණය කියන ඒ කොටස අන්වරටත් මේ කියන විදිහට බාර දීලා තියෙනවා. එතකොට මේ කොටස් වෙන්වෙන් මේ පරීක්ෂා කිරීමක් මෙතනින් සිද්ධ වෙන්නේ සංවර්ධනය කියලා කියන්නේ එකයි. ඒ කොටස් පිළිබඳව සම්පූර්ණ වගකීම මේ දෙන්නට දීලා තියෙනවා කියන්නේ වෙන් වශයෙන්. මේක තමයි ඒකක පරීක්ෂාව කියලා මෙතනින් කියන්නේ. පද්ධතියේ ඒකක පරීක්ෂාව. නිවැරදි පෙර තුල නිමල් සහ අන්වර් කියන දෙදෙනා. තව එකක් අපි බලමු. නව පද්ධතිය නිර්මාණය කිරීම සඳහා සංවර්ධන කණ්ඩායම විසින් යොදා ගන්නා ලද්දේ පුනර්කරණ වෘද්ධි ආකෘතියයි. මෙම තීරණය තහවුරු කිරීම සඳහා එක් හේතුවක් ලියන්න. අපට පැහැදිලිවම පේනවා මෙතන මේ කොටස් දෙකක් වෙන්වෙන්ව සංවර්ධනය කරන්න කියලා තියෙනවා. ඊට පස්සේ සංවර්ධනය වුණාට පස්සේ ඒවා ඒකාබද්ධ කරන්න කියලා තියෙනවා. ඉතින් අපට පැහැදිලි වෙනවා මේ එක් කොටස් සංවර්ධනය වුණාට පස්සේ ඒකාබද්ධ කරනවා කියලා කියන්නේ ඇත්තරම මෙතන සිද්ධ වෙන්නේ පුනර්කරණ වෘද්ධි ආකෘතිය. පුනර්කරණ වෘද්ධි ආකෘතිය කියලා කියන්නේ මොකක්ද? එක් කුඩා කොටසක් කොමන හෝ තැනකින් එක් කුඩා කොටසක් සංවර්ධනය කරලා ඒ ඉවරුණාට පස්සේ තවත් කොටසක් සංවර්ධනය කිරීම මේක තමයි නිතර එය සාර්ථක වෙන තාක්කල් නැවත කුඩා කොටස සංවර්ධනය කරනවා. මේකට අපි පුනර් කියලා කියන්නේ නැවත යම් තැනකින් පටන්ගෙන යම් කොටසක් කුඩා කොටසක් ඒ සංවර්ධනය කරනවා. ඒ අසාර්ථක නම් තවත් වතාවක් ඒ සංවර්ධනය කරනවා. මේ විදිය
සාර්ථක වෙන තාක්කල් නැවත නැවත සංවර්ධනය කිරීමේ ක්‍රියාවලියට අපි කියනවා පුනර්කරණ වෘද්ධි ආකෘති කියලා. ඉතින් මෙතන මේ කොටස් දෙක එවැනි ආකාරයෙන් තමයි සංවර්ධනය වෙලා තියෙන්නේ පසුව ඒකාබද්ධ කරනවා. ඉතින් ඒ නිසා තමයි අපි කියන්නේ මේක පුනර්කරණ වෘද්ධි ආකෘතියට අනුව සංවර්ධනය වෙච්ච දෙයක් කියලා. සංරචක කීපයක එකතුවක් ලෙස සංවර්ධනය කිරීම. මෙතන තියෙනවා සංරචක කීපයක්, කියන්නේ කොටස් කාමර වෙන් කිරීම එකක්, භාණ්ඩ ලේඛන කළමනාකරණය කිරීම තව එකක්. මේ දෙක වෙන වෙන වශයෙන් අපිට තියෙනවා කොටස් වෙන වෙන සංවර්ධනය කරලා තමයි මේ සම්පූර්ණ පද්ධතිය නිර්මාණය වෙන්නේ. නිසා අපි මේක තමයි අපි සංරචක කීපයක එකතුවක් ලෙස සංවර්ධනය කිරීම තුලින් අපට පැහැදිලි වෙන්නේ මේ පුනර්කරණ වෘද්ධි ආකෘතියක් කියන දේ. තව ප්‍රශ්නයක් තියෙනවා. ඉහත හෝටල් කළමනාකරණ පද්ධතිය සඳහා භාවිත කරන ලද්දේ කුමන ආකාරයේ පද්ධති පිහිටුවීමේ ප්‍රවේශයක්ද කියලා මෙතනින් ඔබෙන් අහනවා ප්‍රශ්නේ. ඉතින් මෙන්න මෙතන තියෙනවා බොහෝ පරිශීලකයන් විසින් නව පද්ධතියේ කාර්යභාරයන් පිළිබඳව හුරු වීම සඳහා පුහුණු සැසි පැවැත්වීම පිළිබඳව ඉල්ලුම් කරන ලදී. එබැවින් පද්ධති දෙකම එකට ක්‍රියාත්මක කිරීම වඩා හොඳ බව තීරණය කරන ලද අතර එතනින් අපට පැහැදිලි වෙනවා පද්ධති දෙකම, ඒ කියන්නේ පැරණි අත්‍යුරු ක්‍රමවේදය සහ නව පරිගණක පාදක ක්‍රමවේදය කියන දෙකම පවත්වාගෙන යන්න කියන එක තමයි මෙතනින් කියන්නේ. ඉතින් එහෙම පවත්වාගෙන යන එකට අපි කියනවා සමාන්තර පිහිටුවීම කියලා. තව පිහිටුවීමේ ක්‍රම තියෙනවා ඍජු පිහිටුවීම කියලා කියනවා. ඒ කියන්නේ පැරණි ක්‍රමවේදය මුළුමනින්ම ඉවත් කරලා අලුත් ක්‍රමවේදය පවත්වාගෙන යන එක. අපි බලමු තවත් කොටසක්. මෙතන ඔබෙන් අහලා තියෙන බොහොම සරල ප්‍රශ්නයක්. නිමල් ඔහුගේ පුතුට මුදල් ලැබීම සඳහා මාර්ගගත බැංකු පද්ධතියකට පුරණය වේ කියන ලොග් ගුණා. නිමල් ඔහුගේ පුතුගේ ගිණුම් අංකය සහ මාරු කළ යුතු මුදල් ප්‍රමාණය ඇතුළත් කරනු ලබයි. මෙම ගනුදෙනුව අනුමත කිරීම සඳහා පද්ධතිය මගින් පුද්ගල හැඳුනුම්පත් අංකය ඉල්ලා සිටී. පින් අංකය තහවුරු කරගත් පසු පද්ධතිය සියලු මුදල් මාරු කිරීමේ විස්තර පෙන්වනු ලබන අතර නිමල්ගෙන් අවසන් අනුමත කිරීම ඕකේ ලබා ගනී. සාර්ථක ගනුදෙනුවක අවසානයේදී නිමල්ට රිසිට් පතක් ලැබේ. ඊට සංසිද්ධිය සඳහා ආදාන දෙකක්, සැකසුම් දෙකක් සහ ප්‍රතිදාන දෙකක් සටහන් කරන්න කියලා ඔබෙන් කියනවා. ඉතින් අපිට මෙතන පැහැදිලිවම පේනවා ආදානයන් තමයි ගිණුම් අංකය, මුදල් ප්‍රමාණය, පුද්ගල හැඳුනුම්පත් අංකය. ඒ වගේම තමයි ප්‍රතිදාන හැඳුනුම්පත් අංකය ඉල්ලීමේ පණිවිඩය අපිට අවුට්පුට් එක දෙනවා. රිසිට් පත, මුදල් මාරු කිරීමේ පෝරම, මෙන්න මේ හැම එකක්ම අපිට ප්‍රතිදානයන් විදිහට තමයි සලකන්න පුළුවන්. සැකසීමට අනුව ඊට පස්සේ අපි බලමු හැඳුනුම්පත් අංකය තහවුරු කිරීම, රිසිට් පත ජනනය කිරීම, විස්තර පෙන්වීම, මේවා අපිට සලකන්න පුළුවන් සැකසීම් කියලා. මම හිතන්නේ ඔබට පැහැදිලි ඇති කියලා. මේ ප්‍රශ්න ඉතාමත් සරල ප්‍රශ්න. ඉතාමත් ලේසියෙන් ලකුණු 10ම ගන්න පුළුවන්. දැන් ඔබට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. තවත් ප්‍රශ්නයකින් ඉතා ඉක්මනින් හමු වෙමු. ඔබට සුබ දවසක්.